කටියට ඔන්න අපි මේ පාර ගන්නලා තියෙනවා iPhone 7 stock එකක්. ඉතින් හිතා ගන්න බැරි price එකකට ලංකාවේ අඩුම price එක. ඉතින් මම price එක කියලා පටන් ගන්න මේක ඇවිල්ලා iPhone 7 128 32GB නෙමෙයි 128GB. මේක phone only ඔයගොල්ලන්ට Mobi Asia එකෙන් දැන් ගන්න පුළුවන් රුපියල් 38000යි වෙන්නේ. හරිද රුපියල් 38000 වෙන්නේ ලංකාවේ අඩුම price එක. ඉතින් අපිට දැන්ට ඇවිල්ලා තියෙන්නේ මේ කාලේ එක black එකෙන් තමයි stock එකම ඇවිල්ලා තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට පුළුවන්. supreme condition ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. brand new condition තියෙනවා. ඊරිලා පොතු ගිහලා එමුකුත් නැහැ brand new condition තියෙන අඩුවට දුන්නා කියලා මේ condition අඩු phones නෙමෙයි ඔයගොල්ලන්ට පුළුවන් ලංකාවේ සෙල්ලන අඩුම price එක රුපියල් 38000කට මේ phone එක මිලදී ගන්න. ඊට පස්සේ ගොඩක් දෙනෙක් iPhone එකක් ගත්ත යාන දේ තමයි battery health එක කොහොමද කියන එක. ඉතින් අනිවාර්යයෙන් අපිට call 100ක් આવොත් පළවෙනියෙන්ම අහන්නේ කොහොමද battery health කියන එක. ඉතින් මේ phones වල battery health ඔයගොල්ලන්ට අනිවාර්යෙන් 85 90ට උඩ තියෙනවා. ඉතින් මේකේ ඇත්තම කතාව තමයි දැන් ගොඩ දෙනෙක් කියනවා හරි දැන් මේ 7 එක iPhone 7 එක අපි රිලීස් වෙච්ච අවුරුද්ද ගත්තොත් මේක රිලීස් වෙලා තියෙන 2016. හරි. ඔයගොල්ලෝ Google එකට ගිහලා බලුවත් බලන්න පුළුවන් මේක 2016 රිලීස් වෙච්ච මොඩල් එක. එතකොට එහෙම තියෙද්දි ඔයගොල්ලෝ පොඩ්ඩක් කල්පනා කරන්න ඕනේ 2016 රිලීස් වෙච්ච ෆෝන් එකක ඔරිජිනල් බැටරි එක 90ක් 95ක් තියෙන්න පුළුවන්ද කියන එක. ඉතින් ගොඩ දෙනෙක් review report බලලා ඒක විශ්වාස කරලා ගන්න. ඒ ඇත්තම කතාව වෙන්නේ review report එකේ ඔරිජිනල් කියලා පේනකොට ඇත්තටම මේක ඔරිජිනල් නෙමෙයි. ඉතින් එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හිතන්න හරි මේක 2016 මොඩල් එකක් වුණාට හිතන්නකෝ මේක මේ ෆෝන් එක මැනුෆැක්චර් කරලා තියෙන 2020 විතර කියලා. හරි එහෙම වුණත් සාමාන්‍යයෙන් 90ක් වෙනකම් බහිනවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම මේ ෆෝන් එක පාවිච්චි කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් අවුරුද්දකට අඩු කාලයක්. මොකද අපි දන්නවා අවුරුද්දක් වගේ යූස් කරලාදී අනිවාර්යයෙන්ම 90ට බහින්න ඕනේ. ෆෝන් එක හරියට යූස් වෙනවා නම්. එතකොට අවුරුද්දකට අඩු කාලයක් යූස් වෙනවා කියලා කියන්නේ එහෙනම් ඔයගොල්ලෝ 90ට වඩා වැඩි බැටරි හෙල්ත් තියෙන ෆෝන් එකක් ගන්නවා නම් අනිවාර්යයෙන් මේක Apple Care warranty එකක් තියෙන්න ඕනේ. හරිද? ඒගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. ඉතින් එහෙමත් Apple Care warranty එකක් නැතුව හරිද කොහොමද 90 95 මේ ඔරිජිනල් බැටරි හෙල්ත් තියෙන්නේ. හරිද? ඒක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් කස්ටමර් කෙනෙක් විදිහට හිතන්න ඕනේ. හරි ඉතින් මේ ෆෝන්ස් උනත් දැන් ඔයගොල්ලෝ review report බැලුවාම බැටරි එක දැන් මේක එහෙම බැටරි හෙල්ත් එක 94ක් තියෙනවා. මම පෙන්නන්නම් ඒක ඔයගොල්ලන්ට. දැන් මේකේ ඔයගොල්ලන්ට පේනවා 94ක් තියෙන බැටරි හෙල්ත් එක. හරිද? ඉතින් මේකත් දැන් ඔයගොල්ලෝ review report එක බලුවම මේක ඔරිජිනල් බැටරි හෙල්ත් කියලා කියනවා. හැබැයි මේක ඇවිල්ලා රීප්ලේස් කරපු බැටරි එකක්. ඉතින් අපි කස්ටමර්ට ඇත්ත කියලා තමයි ෆෝන් සෙල් කරන්නේ. මොකද ඇත්තටම 94ක් තියෙන විදියක් නෑ ඔරිජිනල් බැටරි 2016 රිලීස් වෙච්ච ෆෝන් මොඩල් එක. හරිද? ඔන්න ඕක තමයි ඇත්ත කතාව. ඉතින් ඔරිජිනල් බැටරි කියලා සෙල් කරාට ගොඩක් කට්ටිය ඉතින් අපි කියන්නේ මේක ඇවිල්ලා රීප්ලේස් කරපුවා. රීප්ලේස් කරලා තියෙන්නේ ලංකාවේ නෙමෙයි. හරිද? ඔරිජිනල් බැටරි රීප්ලේස් කරපුවා. ඒ වුණාට මේකේ 94% වෙනවා ඔයගොල්ලන්ට ඔරිජිනල් කියන. හැබැයි මේකේ තියෙන ඔරිජිනල් බැටරි එක නෙමෙයි. ඔරිජිනල් බැටරි එකක් තියෙන හැබැයි අර මැනුෆැක්චර් කරද්දි දාපු ඒ බැටරි එකම නෙමෙයි තියෙන්නේ. මොකද මේ මොඩල් එක ඇවිල්ලා දැන් ගොඩක් පරණ. ඉතින් ඕක තමයි 7 එකේ බැටරි හෙල්ත් එකේ කතාව. ඉතින් අනිත් ෆෝන් මොඩල්ස් වල උනත් 7 8 7 plus ඔය ඔක්කොගෙම ওই කතාව තමයි කියන්නේ. හැබැයි මේක ගොඩක් දෙනෙක් එළියට යවන්නේ. ඉතින් අපි ඇත්ත කස්ටමර්ට කියලා තමයි ෆෝන් සෙල් කරන්නේ. ඉතින් මේ ෆෝන් ලොට් එකම තියෙන ඔයගොල්ලන්ට බැටරි හෙල්ත් එක සාමාන්‍ය 94 95 90 ඔය වගේ කොමත් 90න් උඩ තමයි තියෙන්නේ. හැබැයි අපි කස්ටමර්ට කියලා දෙන්නේ මේක ඔරිජිනල් බැටරි රිප්ලේස් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඕන ෆෝන් එකක් ඔයගොල්ලෝගේ නිව්සරම ගෙන්න ගන්න. එහෙම නැත්නම් අපේ Mobi Asia shop එක තියෙනවා කිරිබත්ගොඩ. ඇවිත් shop එකට ඇවිල්ලා ගන්න පුළුවන්. ෆෝන් වලින් මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් full set box විදියට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ ස්පෙෂල් ඔෆර් එකක් තියෙනවා. 7 පළවෙනියෙන්ම මේ වීඩියෝ එක දැකලා ගන්න එක්කෙනාට ඔන්න AirPods Pro 2 වර්ගයේ මෙන්න මේ සාමාන්‍ය රුපියල් 6000ක් වගේ කොස්ට් වෙන මේ AirPods දෙක ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් පළවෙනි කස්ටමර්ට විතරයි මේක හම්බෙන්නේ. මේ වීඩියෝ එක දැකලා අපෙන් පළවෙනි ෆෝන් එක මිලදී ගන්න. ඉතින් ඔන්න ඔයාලට chance එක තියෙනවා මේක ඔයගොල්ලෝ ඉගෙන ගන්න සම්පූර්ණයෙන්ම ෆ්‍රී. එහෙනම් අද අපි ගිහින් යන්න සුබ දවසක්.